Right. Good evening to everybody. Good evening. Right. Okay. Good evening. Right. Let us start work. Right. Last week we were talking about functions of the computer system or the architecture of the computer system. Yeah, we talked about the input, output process. Then in the cycle of processing, the memory involved, ALU and the control unit. And then we talked about the secondary storage, in which you store the process data. Understand, that was the computer architecture. We were talking about that. And then we moved down to describing input devices. Understand. And we wrote about input devices, and we had some pictures of input devices, and then we stopped at output devices. And today we have to talk about output devices. Understand? Right, still children are joining. Viduli bale nati katya thai samarai ne. Weekend ke ne. No power cut on night on weekends. Right, okay. Now today we are going to talk about output devices. Right, another very important thing. Understand? Right. If you want to get to know any problem with regard to the lessons I have so far taught you, anything whatsoever it is. Sevan, why late? He entered. As soon as I asked the question, he disappeared. Come on, can't you play the bat game again? Yeah. And Kumar, the other? Yeah, hey, you did. Yeah, he bet the animal, he bet the ball under the bat. Don't look at those two countries. They are fighting. Understand? Tumme loka yuddhe tawata ke dawasak ne da apita thinna hambenna thi inda. Gwan pata sa pradhana na alkata mammar ape rata haraha thiyena nisa apita loku balapaimak enna puluwan kiyenawa tikak me rata wala okkoma evidence gatto. Hangenna tanak hoya ganna wenawa. Right? Oba pasu naka da kiyanne. Oba wata monawa ni hada ganna. Right, okay. Kaparin, you are a very small country, and within 2-3 seconds, nobody in Sri Lanka. Only that they are land. Right, okay. Napi, Yamunere, let's move back to the lesson. All right, okay. Can you see the screen? You mean it? Can you see the screen? Shakya. Kumar, can you see the screen? Yes, sir. Yes, sir. All right, okay. Right, okay, right. Now let's move down to the lesson. Yes, output devices. The devices used to get the computer process data and information out are called output devices. Given below are some of them. Right? එතකොට පරිගණකයේ ඇතුලේ ආදානේ අරගෙන ඒ ආදානේ අපි දෙන ලද උපදේශ වලට අනුව සකස් කරලා
ඒ සකස් කරපු දේ එළියට අපිට මෘදු පිටපතක් විදියට හෝ දෘඩ පිටපතක් විදියට එහෙම නැත්නම් ශබ්දමය ආකාරයට ලබා දෙන උපකරණ තමයි අපි output devices කියන්නේ. Right, devices that give out the computer process data or information through soft copy, hard copy, or sound. So such devices are called output devices, and the method you involved in that is called the output. Right, right. Okay, you can first write, then let's talk over that later. Right, start writing. ඔයාලගේ වෙනස් නම් දාලා තියෙනවා නම් ඒ නම් ටිකත් නිවැරදි කරන්න ඒ වගේ මගට මේ ගේපු සල්ලි ගේපු අය මේ මාසවල ජේ අකුරු ටිකක් දාන්න right, finish. Savani, did you finish writing? Yes, sir. Right, okay. Right, then we have to talk about output devices. Output devices kiyanne ape pariganake athule sakas karanada datta ehema naththam toraturu apita එතකොට මෘදු පිටපතක් අපිට ලැබෙන්නේ මොන ආකාරයකටද කියන්න බෑන මොන හරි ක්‍රමයක් මෘදු පිටපතක් අපිට ලැබෙන මොකෙන්ද on the screen yes on the screen on the monitor monitor screen
डिस्प्ले के අපිට ලැබෙන්නේ මෘදු පිටපත. දැන් මගේ මෘදු පිටපතත්ම ඔයාලට හෙට එන්නේ දැන්. හරි? මම දැන් මෙතන ඉන්නවා. ඒකෙන් මගේ ඉමේජ් එක ගත්තම ඔහෙට කන්වර්ට් වෙලා එන්නේ. That is called a soft copy. එතෙන් තාවත් මම වල්ලන්න පුළුවන්. උතරින් මම වල්ලන්න බැහැ. So that is called a soft copy. වල්ලන්න බැරි දෙයක් ස්ක්‍රීන් එකක් අපිට ලැබෙනවා. Any other method? එතන මේ කම්පියුටර් ස්ක්‍රීන් එක ගත්තාම it could be cathode ray tube. එහෙම නැත්නම් LED. OLED, QLED, නේද LCD, plasma panel, multimedia projector. මෙන්න මේවා වෙන්න පුළුවන් මෘදු පිටපතක්. හරි අපි ඒවා ගැන ලියනවා. එතකොට hard copy දෘඩ පිටපතක් how can we get that what is the method that is involved in getting a hard copy? මොකන්ද ප්‍රධාන ක්‍රමය දැන් මේ hard copy එකක් පිටේට ගන්න අපිට අල්ලන්න පුළුවන් something like this. නැගි අල්ලන්න පුළුවන් පිටපතක් විදියට ගන්න. What is the method involved? Tell me. Yes, yes. The answer comes printers. Mudrana yantra. Yes. There is the one and only method which will give out some hard copy of what is available in the computer. Right? එතකොට අපි we have to talk under printers අපිට මුද්‍රණ යන්ත්‍ර යටතේ කතා කරන්න වෙනවා impact printers and non impact printers හරි ඒවා යටතේ laser printers තියෙනවා එතකොට dot matrix line printers bubble jet inkjet plotter මේ වගේ printers වර්ග තියෙනවා ඒ වගේ නේ විභාගෙදී අහනවා එතකොට ඒ වගේ නේ අපිට කතා කරන්න වෙනවා output එක සම්බන්ධව එතකොට ආයේ ශබ්ද ආකාරයට headphone එක වෙන්න පුළුවන් microphone එක වෙන්න පුළුවන් so speakers වෙන්න පුළුවන් මේවා ශබ්ද ආකාරයට අපිට ප්‍රතිදානේ ලබනවා. ඒතර ප්‍රතිදානය ගැන කතා කරන්න ගියාම දැන් මේ මම කියපු ටික ඔයාලට මතක තියෙන්න ඕනේ. හරි? ඒතර ඔයාලට මේවා මතක තියෙනවා නම් ඔයාලට at the exam you can write. Understand? I need for target නැවත මෙන්නා දිගින් දිගටම පාඩම් කරන්න ඕනේ අපතේ. යන්තම් බලපුවාම ඇති. ඒකයි කතා කරන්නේ වැඩිපුර කතා කරද්දී මේ ටික that must run into you understand right let's move back to the lesson again ප්‍රශ්නත් අහන්න තියෙන yes there are right ඔයාලා ප්‍රශ්න දෙනවා නම් ඒවා chat box එකේ යවන්න පුළුවන් එහෙම නැත්නම් you can ask any question it's right okay let's move down එතකොට soft copy මෘදු පිටපත හරි එතකොට මේ මෘදු මේ ඔයාලගේ අච්චුපොතේ ඊට වඩා තියෙනවා නෝට් මම මේ කෙටි නෝට්ස් ටිකක් දෙන්නේ මේවයි මම වැඩි විස්තර කරන්න යන්නේ කැතෝඩ් රේ ටියුබ් එක ලික්විඩ් ක්‍රිස්ටල් ඩිස්ප්ලේ එක ලයිට් එමිටින් ඩයෝඩ් මල්ටිමීඩියා ප්‍රොජෙක්ටර් මේවා ගැන පොතේ වැඩිපුර දෙනවා මේවා ගැන ගොඩාක් විස්තර කරන්න නැහැ යා රයිටින් දීස් තින්ග්ස් රයිට් ඔකේ යූ කැන් ස්ටාර්ට් රයිටින් දිස් ටු
Right? Did you finish writing? Arindi, did you finish writing? Yes, sir. All right, okay, let's move down to the next one. A soft copy is the output of information only for viewing on the screen. The following are some examples for this. බුදු පිටපත් යනු තිරය මත නැරඹීම සඳහා පමණක් තොරතුරු ප්‍රතිදානය කර ගැනීම වේ. මේ සඳහා උදාහරණ කිහිපයක් පහත පරිදි වේ. පරිගණක තිරය. එතකොට පරිගණක තිරය යටතේ වාට කතා කරන්න වෙනවා කැතෝඩ් රේ ටියුබ් එක, ලික්විඩ් ක්‍රිස්ටල් ඩිස්ප්ලේ එක, ලයිට් ඉමිටින් ඩියෝඩ් එක, මල්ටිමීඩියා ප්‍රොජෙක්ටර්. රයිට්. එතකොට අපි මේකේ රූප රාමුව බලමු. කැතෝඩ් රේ ටියුබ් කියන්නේ මේ තියෙන කැතෝඩ් රේ ටියුබ් එක. මේකෙන් තමයි සොෆ්ට් කොපිය දෙන්නේ. This is a very early one, right? ගොඩාක් පරණ කැතෝඩ් රේ ටියුබ් එකක් මේ මුල් අවදියේදී මේකේ තමයි ඩිස්ප්ලේ එක දෙන්නේ. This is another one. Right? මේ මුල්ම කාර්යයේ කැතෝඩ් රේ ටියුබ් එක. මේකේ මේ ටෙක්නොලොජි එකේ තියෙන මේකේ ඉලෙක්ට්‍රෝන ගන්ස් තියෙනවා. මේකේ ඉලෙක්ට්‍රෝන ගන්ස් තියෙනවා. Right? Here you can see another cathode ray tube. Right? මේ වගේ තමයි කැතෝඩ් රේ ටියුබ් ආවේ. This is another one. ඒ කියන්නේ මේ මෑත කාලේ දැන් අවුරුදු 5ක් 6ක් 7ක් 8කට උඩදී මේ වගේ කැතෝඩ් රේ ටියුබ් අපි භාවිත කරනවා. Even now we use these cathode ray tubes. මේ කැතෝඩ් රේ ටියුබ් එක තාම අපි භාවිත කරනවා. Right? මේක ටෙක්නොලොජි එක වෙන්නේ මේක ගොඩක් මේ නාභිගත කරන්න මේජ් එකක් නාභිගත කරන්න ගියාම ගොඩ දුරක් ඕනේ මේක. හරි? ඉතින් ගොඩක් දිග මේ කැතෝඩ් රේ ටියුබ් තමයි තිබෙන්නේ. ලොකු ස්පේස් එකක් යනවා මේක ප්ලේස් කරන්න ගියා. Understand? And so the technology behind this is the electron flow එකක්. In electron guns then black and white එකක් ගත්තම one electron gun. Electron තුවක්කුවක් තමයි ඒක තියෙන්නේ. If it's a color monitor there are three electron guns at the back. මේකෙන් ඉලෙක්ට්‍රෝන වෙඩි තියෙන එක තමයි කරන්නේ ස්ක්‍රීන් එක. වේගෙන් වෙඩි තියාගෙන ආයෙත්. ඒතකොට මේකේ ප්‍රොස්පරසන්ට් කෝට් එකක් තමයි ඉස්සරහා තියෙන්නේ. ඒ ප්‍රොස්පරසන්ට් වලට පුළුවන් ඉලෙක්ට්‍රෝන ගන් එකෙන් වෙඩි තියෙන ආලෝකය රඳවලා තියාගන්න. ගොඩක් වෙලානේ මේ චූටි වෙලා. හරි? ඒතකොට ඒක ආයෙත් අර අර ආලෝකය අර පාට නැති වෙලා යන ඉස්සර ආයෙ ගන් එකේ වෙලා ආයෙ වෙඩි තියලා යනවා. කොහොමෝ යනවා. වේගෙන් මේ ඉලෙක්ට්‍රෝන ගන්ස් වැඩ කරනවා. That was the technology behind this cathode ray tube. එනිසා මේකට ගොඩ ඉද ප්‍රමාණයක් යනවා. එතකොට මේකේ radiations ගොඩයි අපිට අහිතකර වැඩි. හරි. මේකේ විකිරණශීලීභාවය වැඩි cathode ray tube එකේ. හරි. එනිසා ඒ වයින් නා විදුලි පරිභෝජනයේ වැඩි විශාල ඉද ප්‍රමාණයක් යනවා. මෙන්න මේ හේතු සාධක නිසා cathode ray tube එක අපි ඈත් වෙලා ගියා. හරි. දැන් අපි එතකොට භාවිතා කරන එකට අපි ඊළඟට යනවා. කතා කරමු. ඊට පස්සේ අපි ආවා මෘදු පිටපත් ලබා දෙන ක්‍රම soft copy. මොකද්ද මේක ඇවිල්ලා LCD panel එක. Layers ගණනාවක් තියෙනවා. ඕකේ polarizer එකක් තියෙනවා. ඊට පස්සේ ඕකේ technology එක තමයි මේ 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 liquid crystals තමයි මේක භාවිත කරන්නේ. Liquid crystals භාවිත කරලා තමයි මේ images develop කරන්නේ. හරි. Polarizer technology and the liquid crystals used in polarizer technology. ඒක භාවිත කරලා මේ flat panel එක අර වගේ ලොකු පැනල් එකක් නෙමෙයි ෆ්ලැග් පැනල් එකක් ඉස්සර අපි ඕල්ඩ් රෝස් වල එහෙම මේ මේ ඩිජිටල් ඕල්ඩ් රෝස් එහෙම දෙගත්තේ මේ LCD තාක්ෂණයත් එක්ක තමයි. Even now we use this technology predominantly used in the bar. ගොඩාක් ලෝකේ තාම මේක භාවිත කරනවා. අපිත් පොඩි කාලේ අපිට මතකයි මේ මේ ඩිජිටල් ඕල්ඩ් රෝස් ආවා මේ ලික්විඩ් මේ LCD පැනල් එක. Right? There are the technology use. මේ දෙන්නේත් ඒ වගේ මේ LCD පැනල් එකක්. Right here you can see another LCD panel. Now we use these things. අපි දැන් මේවා භාවිත කරනවා. Right? Right. මේ තියෙන්නේ LED තාක්ෂණය. Right? After LCD there came LED technology. ඔය දෙන LED technology ඊට පස්සේ OLED ආවා දැන් QLED ආවිල්ලා තියෙනවා. ඔය වගේ technologies right moving up fast. මේ තියෙන්නේ ලොකු panel එකක් LED panel එකක් ඔය building වල ගහලා තියෙනවා. මේ දෙන්නේ මේ දෙන්නේ LED ටෙක්නොලොජි එක මුලින්ම LED ටෙක්නොලොජි එක හරි here you can see the LED ටෙක්නොලොජි දැන් ඔයා යනකොට ඔය කඩවල් වල සාප්පු වල මේ LED බෝඩ්ස් දකින්න පුළුවන් මේක තමයි මුලින්ම ආවේ මේ ටෙක්නොලොජි එක මේකට අඩු ඉදිරි පරිභෝජනයක් යන්නේ හරි එතකොට මේකේ LED බල්බ් අපි භාවිත කරනවා නම් ස්ක්‍රීන් එක ගොඩාක් ඈත් වෙනවා අපිට ඉමේජස් පැහැදිලිව පේන්නේ
Right here you can see LED display. Within LED display. Within a plasma, make again a valley put a katakalan, this is a plasma panel. But the technology behind this is a bit different. Bit different. Right here you have the multimedia technology. Another technology. Make a roop up project karana. So the part of screen ekata bit ekata wage meeka roop project kala baatha karanna meke soft copy athama apita labena ithura oy tika pahedili athi ita passe api inna druda pitapat hard copy the touchable computer output can be expressed as hard copies the following are some examples for this ithura hard copy ekak ganna giyama me apita sparsha karanna puluwan copy ekata hard copy right first you write this सारांश कर अच्छुत
Right, Swani, did you finish writing? Aduli, did you finish writing? Not yet, sir. Right, okay. Dilanta and Tevinda? Finish, sir. Right, okay. The Anjana Nani, the Anjani is absent. Right, okay. Drudha Pitapath, hard copy. The touchable compute output can be expressed as hard copies. The following are some examples for this. Sparsha kala haki, pariganaka pratidana drudha pitapath lesa dakvi haki. Esada udaharana kipayak pahada paridivi. Understand? So, make again a katakaran again, up to Mudranyantra Tama Gandhi. Right? Mudranyantra Ganakatakan and Giham, Akiapi, Varvitika Katakan. Sangatana Mudranyantra Saha, Sangatana non Mudranyantra. Right? Under printers, we have talked about two types. They are impact printers and non impact printers. Araka non net, non, not Kenakaname, non. Non-impact printers, right? එතකොට සංගඨන මුද්‍රණ යන්ත්‍රය ඇතුලේ තිත් න්‍යාස මුද්‍රණ යන්ත්‍රය පේලි මුද්‍රකය. Dot matrix printer and line printer. Understand? ඒකෙදි සිද්ධ වෙන්නේ මේ මෙහෙම මුද්‍රණ යන්ත්‍රය ඇවිල්ලා කඩදාසියත් එක්ක ගැටීමක් සිද්ධ වෙලා තමයි මුද්‍රණය වෙන්නේ. හරි? The head of the printer. Printer ke head ke dena pins. The pins of the head of the printer hit against a ribbon. Hit against a ribbon. Ribbon ekata heethu la denne kadadasa. Me ribbon ekata tallu daagena giyin pins oli kadadasita gattanayak athi karana. By that method the printing purpose is done. Hari ema natha line printer. That is also the same. Eket e head ekak gihin ehemamai wenna. Eka gihin එක ලයින් එකක් එක පාට print කරනවා. එක ලයින් එක සම්පූර්ණ print කළා තමයි ඊළඟ ලයින් වලට බයි. ඒ නිසා තමයි එක line printer එක. ඒ line printer එක අදටත් භාවිතා වෙනවා මේ dot matrix සහ line printers කියපහම මේ පියදම හරි අඩුයි. ගාන වැඩි. ඔයා printer එකක් ගන්න ගියාම ගාන වැඩි. නමුත් වියදම් ගොඩාක් අඩුවෙන් වැඩ කරගන්න පුළුවන් කැඩෙන්නේ නැති කාලයක් පාවිච්චි කරන්න පුළුවන් පට්ට ගහන්න පුළුවන් printers කියලා කියනවා අපේ කාලේ. dot matrix. Speed dot matrix printers, line printers, line printers. Line printers. Can you machine? I can show you some pictures of those printers. Head is striking against the paper ribbon, right? Pushing the paper ribbon against the sheet of paper fed into there. And ek rameter mudrane yantra gatana mudrane yantra kela api. එතකොට ඝට්ටනය නොවනේ වා කියන්නේ කොලේට මේ හෙඩ් එක වදින්නේ
හෙඩ් එකේ තියෙන ජෙට් එකකින් තින්ත විදිනවා වෙන්න පුළුවන් තින්ත බබල්ස් විදියට ජෙට් එකක් හරහා විදිනවා වෙන්න පුළුවන් ඒක ලේසර් ටෙක්නොලොජිය භාවිත කරනවා වෙන්න පුළුවන් මේවා භාවිත කරනවා නම් අපි කියනවා දත්තණය නොවන මුද්‍රණය non impact printers කියලා කියනවා ඒතර මේ දෙක ගැන වලට අවබෝධය තියෙනවා ඒ දෙක සම්බන්ධ වලට printers වර්ග මොනවද කියලා දැනගෙන තියෙනවා at the exam you will be asked to write about these printers and write to for exam right එතකොට ඒ වෙනකොට අපිට මේ ගැන අවබෝධයක් තියෙනවා අපි රූප ටිකක් බලමු right රූප ටික ඉස්සෙල්ලා අපිට ලියා ගන්න වෙනවා impact printers ගැන මේක දෙන there are two main types of printers printers impact non impact අරට ටිකම මේ පොතේ තියෙන විදිහේ තියෙන්නේ right it has a සංගඨන මුද්‍රණ යන්ත්‍ර impact printers අපි ඒක ගැන ලියාගෙන පින්තූර ටිකක් බලමු right Vishmi, did you finish writing? Right, Tasiru, finish. Yes, sir. Right, okay. Let's talk about this. Impact printers are noisy and have a head with pins that push an ink ribbon against paper to print.
As the maintenance of an impact printer is not expensive, it is used in banks, shops, and many more places. Sangatana mudrana yantra goshakari vanatara mudranaya kiriyemata kadadasiyata teenta patiyak tallu karana pin sahita hisak atha. මෙය නඩත්තු කිරීම මිලාදික නොවන බැවින් එය බැංකු සාප්පු සහ බොහෝ ස්ථානවල භාවිතා වේ. ඒකට මේක මේ මේ වාටෝටි ටෙක්නොලොජියක තියෙන අපේ රූප ටිකක් බලලා එමු. Let's some pictures. Now here this is a dot matrix printer Epson වර්ගයේ. හරි. මේ Epson කියන එක හරි popular වුණා මේ dot matrix type එක. මේ උසාවිවල lawyers ලා කඩවල බැංකුවල communication centers වල ඊට පස්සේ ඔය දැනටත් බැංකු වල එහෙම මේවා භාවිතා කරන්නේ dot matrix printers Epson භාවිතා කරනවා Panasonic භාවිතා කරනවා very popular here you can see HVP මේ තියෙන print out එක එනවා හරි here you can see the head මේ තියෙන head එක මේ තියෙන ribbon එක මේ ribbon එක තල්ලු දාගෙන මේ මේ තියෙන කඩදාසිය you can see the zero paper ribbon and the head Head is moving to and fro. Head එක දෙපැත්තට ගමන් කරනවා. හරි? ගමන් කරන එක තමයි මේකේ print සිද්ධ වීම වෙන්නේ. මේ තියෙන Epson වර්ගයේ එකක් මේක ටිකක් හොඳ model එකක්. පසු කාලිනේ අපි මේකේ head එකේ pin 24ක් තියෙනවා. අපේ කාලේ ආවේ 9 pins but now there are 24 pins. So it prints very efficiently. Right? එතකොට මේ තියෙන ribbon එක මෙන්න මේ වගේ රිබන් එකක් තමයි මේක ඇතුළට දාන්නේ. හරි මේ රිබන් එකේ පැත්තක් තියෙනවා ඉතලයක් ගහලා තියෙනවා. මේ රිබන් එකේ තියෙනවා ටැංක් එකක් ඇතුළේ තියෙනවා. තින්ත ටැංක් එකක්. ඒක ස්පොන්ජ් එකක් විදිහට දාලා තියෙන්නේ. ඒකේ තැවරිලා තමයි කැරකිලා රිබන් එකේ එන්නේ. හරි ඒක අපි කියනවා ඉන්ක්‍රසෝ කියලා ඇතුළේ තියෙන එක. ඒක ස්පොන්ජ් එකක් ඇතුළේ තියෙන්නේ. ස්පොන්ජ් එකට උරලා තමයි දෙන්නේ. නැත්තම් මේකෙන් මේක දෙපැත්තට හරවනකොට මේ තින්ත එළියට යන නිසා ඒකේ වටේ තැවරිලා තමයි රිබන් එක එළියට එන්නේ. එතකොට මේකේ හරිය වියදම් අඩුයි. එතන මම ඔයාලට පෙන්නන්න මේ තියෙන්නේ මේ රිබන් එක ඇතුලේ. ඔය රිබන් එක තමයි වටේ කැරකෙන්නේ. කන්ටිනියුස්ලි. ඒ කැරකෙනකොට අර තින්තත් ජෑවිලා තමයි මේකේ එන්නේ. ඒ ක්‍රමයට තමයි මේ තිත්න්‍යාස මුද්‍රණ යන්ත්‍රය වැඩ කරන්නේ. හරි? ඊට පස්සේ අපි එනවා ලයින් printer එක. මේ තියෙන්නේ ලයින් printer එක. මේක පොඩ්ඩක් අර තිත්න්‍යාසයකට වඩා ටිකක් වැඩි huge printer with a stand. ඒක අපි භාවිතා කරන්නේ කඩදාසි වෙන වෙනම කඩදාසි නෙමෙයි continuous paper. එක දිගටම මේ තියෙන කඩදාසි තමයි භාවිතා කරන්නේ. continue paper කියලා කියනවා. ඔයාලා දැකලා තියෙනවා බැංකුවල ඔය කඩවල එහෙම ඔක්කොම continue papers තමයි දාලා තියෙන්නේ දෙපැත්තට සිදුරු තියෙන්නේ. ඔයාලට ලොකු බිල්පත් නිකුත් කරන්නේ දෙපැත්තේ සිදුරු තියෙන්නේ. අන්නේ paper bundle එකක් තමයි භාවිතා කරන්නේ. So this is called the line printer. මේක ටිකක් speed මේක ස්පීඩ් අදරත් භාවිතා කරනවා මේවා කැඩෙන්නේ බිඳෙන්නේ නැහැ මේවා රෆ් යූස් එකට හොඳයි now here you can see මේ බලන්න paper sheets තියෙනවා ඔය අබාන්ස් එකට ගියාම බලන්න ඩම්රෝ එකට ගියාම බලන්න ඒවයි තියෙනවා මේ වගේ මුද්‍රණ යන්ත්‍ර මේ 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 ස්ටෑන්ඩ් තියෙන එක නැහැ this modules තියෙන්නේ right here you can see මේ තියෙන papers දාලා තියෙන යට මේකෙන් තමයි print out එක දෙන්නේ right line printer Then we come to සංගඨන නවන මුද්‍රණ යන්ත්‍රය. අතර ඒ අතරේ ඔයාලට ගැටලු තියෙනවා නම් අහන්න බලන්න ඉනි ප්‍රොබ්ලම් විත් රිගාඩ් ටු දීස් තින්ග්ස්. මේ රූප පෙන්වන්නේ මතක හිටින්නේ. හරි? නැත්නම් ඔයාලා දැකලා නැහැ ලයින් printer පොතේ තියෙන රූප දාලා. Right? You can මේ ඉන්ටර්නෙට් එකේ බලන්න පුළුවන් මේ ඕන තරම් examples ඒවා. There are so many. හරි? එහෙම බලලා මේ මේ මේවා මේ රූපත් එක්ක බලනවා මොළොට යන මේ මතක තියෙන ලයින් printer ගැනීමයි. භාවිතය පහසුයි රෆ් යූස් එකට ඔරොත්තු දෙනවා වෙරි ඉකොනොමිකල් මේ වගේ රීසන්ස් ගොඩාක් තියෙනවා මේක හරි හරි ෆාස්ට් ගොඩක් ෆාස්ට් කියලා කියනවා මේක ලයින් ප්‍රින්ටර් මේකේ ටෙක්නොලොජි ස්කැනරාවක් තියෙනවා ඒ වාරට පොතෙච්චර දීලා නැහැ ෆයිල් ලෙට්ස් මූව් බෑක් ටු ද ලෙසන් අගේන් රයිට් ඕකේ නොන් ඉම්පැක්ට් ප්‍රින්ටර්ස් රයිට් एक लिया गया मुको पेन हम आदि दे
Right. Sangatana Nona Mundrana Yantra.
Right, okay. Non-impact printers. The running cost of these printers is very expensive. The printouts are of higher quality and they are not noisy as the head of the printer do not strike against the ribbon. Given below are some examples for them. Non-impact printers, the Sangatana Novana Mudrana Yantra. මෙම මුද්‍රණ යන්ත්‍ර වල ධාවන පිරිවැය ඉතා මිල අධිකයි. මෙම මුද්‍රණ යන්ත්‍ර වල හිස සහ කඩදාසි අතර ඝට්ටනය වීමක් නොවන අතර ഘോഷාකාරී නොවේ. ඒ සඳහා උදාහරණ කීපයක් පහත පරිදි වේ. එතකොට මේ සංඝටන නොවන මුද්‍රණ යන්ත්‍ර අපි බලලා ඉමුක රූප රාමු මේ දෙන්නේ ලේස මුද්‍රණ යන්ත්‍රය. ලේස printer. සංඝටන නොවන මුද්‍රණ යන්ත්‍රය. හරි. මේකේ මැග්නටික් ඩ්‍රම් එකක් තියෙන, ඇතුලේ ඩ්‍රම් එකක් තියෙන, ඒක නෙගටිව් පොසිටිව් ඒරියාස් ඩෙවලොප් කරගෙන ඒ ඒරියාස් හරහා තමයි මුද්‍රිත පිටපත මුද්‍රණය කරන්නේ. කරලා ඒක හීට් කරලා තමයි එළියට දෙන්නේ. ඒක ඒතර බොඳ වෙන්නේ හොඳ හයි ක්වොලිටි එකක් තමයි එළියට දෙන්නේ. ඒක කලර්ස් අපිට බ්ලැක් ඇන්ඩ් වයිට් කලර්ස් ඔය වගේ විදිහට ගන්න පුළුවන්. මේ තියෙන ඉන්ක්ජෙට් printer. තීන්ත විහිදුම් මුද්‍රණ යන්ත්‍රය බබල් ජෙට් එක. මේක ඇතුලේ තියෙන්නේ බබල් ජෙට් ක්‍රමයෙන් ජෙට් එකක් තියෙනවා. ජෙට් එකෙන් චූටි තින්ත බින්දු කොලේ වද්දලා තමයි මේක print කරන්නේ. මේවා සංඝටනයක් සිද්ධ වෙන්නේ නැහැ ඇතුලේ. කොලයත් එක්ක හෙඩ් එක ගැටෙන්නේ නැහැ. හරි? මේවයි වියදම වැඩි. හරි? මේක printing cost එක ගොඩක් වැඩි. හරි? මේ තියෙන තාප මුද්‍රකය thermal printer. ඔයා ATM machine වලට ගියොත් ඔය කඩ සාප්පු හැමතැනම ඔයාට තාප මුද්‍රක යන්ත්‍ර තමයි සවි කරලා දෙන්නේ. ඒ වයින් තමයි ඔයාට බිලක් දෙන්නේ. ATM එකෙත් තියෙන තාප මුද්‍රක යන්ත්‍රය. thermal printer එක තියෙන. බස් වල තියෙන thermal printer. මේ තියෙන thermal printer. එක එක මොඩියුල් වලට මේක ඇවිල්ලා තියෙනවා. දැන් හැමතැනම භාවිතා කරන්නේ මේක. මේකේ කොලේ රත් කිරීම තුලින් තමයි මේ කළු පාට ඇති වෙන්නේ. හරි? ඔයා නිකන් අරගෙන මේ කොලයක් එළියට අරගෙන කොලයක් රත් කරනොත් ඒ දැන් කළු පාට වෙනවා. අන්නේ ටෙක්නොලොජි එක තමයි බයික තමයි තර්මල් කියන්නේ. තර්මල් කියන්නේ හීට් එක. රයිට්? That is the technology used behind this one, thermal printer. හරි? ඊට පස්සේ අපි කතා කරමු plotter කියන එක. ලකුණු කරන්නේ plotter. This is predominantly used in survey departments. ඔබ දැන් ඔය ලොකු මුද්‍රිත පිටපත් ගන්න පිටපත් ගන්න දැන් ඔය මෙන්න කර්මාන්ත නැහැ. නිනින්දර් department එකේ එහෙම මේක භාවිත කරනවා. plan අඳින්න ඒ වගේ රට ඒකට ලොකු ඉඩම් වල සරසම් ලබා දෙන්න එහෙම භාවිතා කරන්නේ මේ ලකුණු කරන්නේ plotter එක. right? ඒතර ඔක තමයි plotter කියන්නේ. යන්ත්‍රය. හරි. ඒතර ඒ අපි කතා කරුවේ මේ සංඝටන නොවන මුද්‍රණ යන්ත්‍රය. ඒතර ආ රූප රාමු දැක්කා ඒවා දැන් මුද මතකයක් තියෙනවා. හරි. ඒතර මේ යන තැන් වලදී මේවා බලන්න ඕනේ දැන් ඔයාලා සීගායකට මේ වගේ තැන් වලට ගියාම බලන්න පොඩ්ඩක් මොනවද මුද්‍රණ යන්ත්‍ර භාවිත කරන්නේ. ඒකට වාට දකින්න පුළුවන් මේ වගේ මුද්‍රණ යන්ත්‍ර මේ තැන් වල දකින්න පුළුවන්. හරි ස්ටිකර් එහෙම කවර මුද්‍රණ යන්ත්‍රද මේකත් ප්ලොටර් තමයි. ඉතින් ස්ටිකර් එක ස්ටිකර් කොලේ දාපුවම ස්ටිකර් එක කපනවා. හරි ඊට පස්සේ වාට ස්ටිකර් එක කෑම ගන්න අලවන්න පුළුවන්. ඒකත් මුද්‍රණ යන්ත්‍ර තමයි භාවිත එක තියෙන හෙඩ් එකක් තියෙන කටින් හෙඩ් එකක් තියෙනවා. හරි ඒ වගේ විවිධ අධිදේවල් ඇවිල්ලා තියෙනවා. දැන් ඔබ කුව අපේ බැනර් ගහන්නේ ෆ්ලෙක්ස් එකේ. ඒ කාර් ඔන්ලයින් ගාලා තියෙනවා. මුද්‍රණ යන්ත්‍ර තමයි තියෙන්නේ. හරි? රයිට් ඔෆ්. රයිට්. Then we move down to sounds. ශබ්ද. අනිත් ඔව්ට්පුට් එක තමයි ශබ්ද. හරි? සොෆ්ට් එක, හાર્ඩ් එක, then sound. රයිට් එක ගැන චුට්ටක් ලියාගෙන එතනින් ඒ ටික ඉවරයි. Write, start writing.
Right, okay. The device which gives sound output is called the speaker. They are designed for both personal and common use. Shabda pratidane karulabana upakrama nadaka hevat speaker lesser dakwiya hakiya. Meva paujjalika ho poduwe bhavita kala haki ayurin nirmanaya kara atha. Now you can see sound. Meva apita me tamanta vitarak ahenda bhavita karanna puluwan podi ewa tiya. Ema naththam pirisakata meka poduwe bhavita karannat puluwan. Me personal use. Tamange pariharanne pamana personal use. Kaatwat ahenne naha. Here you can see microphone. Right here you can see sound kiyanne me ඊට පස්සේ අපි කතා කරන්නේ එතනින් ඉවරයි output devices. ඒතර ඔයාලට ගැටලු තියෙනවා නම් මේ අහන්න පුළුවන් output එක සම්බන්ධව ඔච්චරයි අපි කතා කරන්නේ. Right? ඒක පොතේ තියෙනවා ඔයාලට තව වැඩිපුර තියෙනවා පොතේ. ඒතර ඔයාලට මේ input output සම්බන්ධව ගැටලු තියෙනවා නම් දැන් අහන්න. ඒකට ඒවා නිරාකරණය කරගෙන ඉදිරියට යන්න පුළුවන්. Yes, any problem with regard to input and output? Shakya, Vishmi, Kumar, Devmini, no sir, right, okay. Get me again, eat a negate. Nail. Nail. Are in an appeal. Tando. Will hit a police. No, I'll give a nip on a car. Nail them make a pump. A bit of shop there, hit nickel. A bit of medieval pain nickel. We medieval can hit a police car, medieval nip on a car. I'll do well. Nail. තර සමහරය හිතන්නේ අපිට ශබ්දේ මම කතා කරන්නේ කොහොමද අනිත් කෙනාට ඇහෙන්නේ නේද අපිට කොහොමද මේ දේවල් පේන්නේ රෑට පේන්නේ නමුත් දවල්ට මේ පේන්නේ කොහොමද කියලා හිතන්නේ හිතපුවම තමයි අපිට මේ අලුත් දේවල් නිර්මාණශීලී පුද්ගලයෙක් බවට පත් වෙන innovative person right creative person and when you think if you do not think of the things that happens it is around you Nothing will move into you. If you see that, you have a blank mind. That's what I mean. Right? Then I hit under, but under me, I look different. Right? Okay. Let's move back to lesson. So, after you learn that, what is CPU? Central processing unit. Central processing CPU. CPU. Because one name of which is that one processor. Right? Succession. CPU. Because then this is a reason. Why is CPU? Because CPU. අපේ කාලේ බොහෝ දුරට මේ සිස්ටම් යුනිට් එකටත් කියන්නේ CPU කියලා ඉස්සර. ඒක වෙනඳ පොලේ කිව්වේ CPU කියලා. නමුත් ඒක වැරදි CPU එකද. අද මේ වෙනකොට CPU එක කියන්නත් බෑ ප්‍රොසෙසර් එකට. ප්‍රොසෙසර් එක ඇතුලේ CPUs ගොඩක් තියෙනවා. Central processing unit. ඒ කියන්නේ අද අපේ කාලේ නම් single core තිබ්බේ. ඒ කියන්නේ එක ප්‍රොසෙසර් එකයි එක CPU එකයි තියෙන්නේ. ඒ සයික CPU කියන්න පුළුවන්. ඊට පස්සේ dual core, core duo, quad core, octa core, hexa core මේ මෙවගේ වෙනස් වෙනා ප්‍රොසෙසර්ස් හරි කෝඩ් ක්වාඩ් කියලා. ඒතර මේවයි කෝස් ගන්න ත්‍රෙඩින්ග්ස් වැඩි වෙනස් වුණා ඒවා ඇතුලේ තියෙන මේ CPU ගන්න. ඒතර CPU කීපයක් තියෙනවා ඇතුලේ ප්‍රොසෙසර් එක. ඒක ඇතුලේ තමයි වැඩ කරන්නේ. යාංගී ඒක වෙන තමයි අපි දැන් කතා කරන්නේ ප්‍රොසෙසර් එක සකසන. The brain of the computer. The main digital circuit of the computer. නා ප්‍රොසෙසර් එක කියන්නේ ඉතින් කලින් අපි ප්‍රොසෙසර් එක ගැන කතා කරා අnder computer architecture when we talking about the computer architecture we were talking about the processor in the processor there are three parts we are talking about the three parts මොනවද the three parts කියන්න බලන්න tell me the three parts processor එකේ තියෙන නදුලි what are the three parts in the computer processor Shani, Hasiru,
Vilanta? Kavru akki anne? Samadhi? Samadhi hai unne? मेमरी रजिस्टर्स रजिस्टर आर आव इट पास देना कंट्रोल यूनिट पालन एक के आई देना एल यू एक अरिथमेटिक लॉजिक यूनिट एंड में तुम तुम्हारा प्रोसेसर कहते हैं कि ये तुम तरह जैसे तुम्हारा प्रश्न आहार नहीं आप फाइट है ना आप ही बड़ा प्रोसेसर के ना लिया गने वाले ऊपर आम टिप बला गने ताट का में गने कता करूं राइट मध्य सेकसुन में एक के सेंट्रल प्रोसेसिंग यूनिट अरे एक लिया गांडो को एक कोटास्तुना चूटेर केटियंग इस तरह कल्ला दिए ना वा इन शॉर्ट राइट यू कैन राइट अबाउट दिस फर्स्ट देन लेट्स स्टॉप
Right, Hansa. Did you write? Did you finish writing? Kumar, did you finish writing? सेंट्रल प्रोसेसिंग यूनिट मध्य सकसुम एकक दिस इज द मोस्ट इंपोर्टेंट पार्ट ऑफ अ कंप्यूटर सिस्टम एंड इट वर्क्स अकॉर्डिंग टू द गिवन इंस्ट्रक्शंस द सीपीयू कंसिस्ट्स ऑफ थ्री मेन कंपोनेंट्स अरिथमेटिक लॉजिक यूनिट कंट्रोल यूनिट एंड मेमोरी रजिस्टर्स राइट अरिथमेटिक लॉजिक यूनिट के परफॉर्म ऑल मैथमेटिकल एंड लॉजिकल फंक्शंस Control unit control all the devices in the computer system. Memory registers temporarily store data needed for the ALU. Madhyasakasu mekake me vidhana anuwa kriyaatmaka wana pariganakehi molaya lesa handinwena athara mehayum paddhati saha yedum mrudukaanga kriyaatmaka karannada ve. Me pradhana washayen pahata paddhi kotas tunakin samannita ve. Anka ganita meha taarkika ekake palana ekake mataka register. Ethara eka athule wena de ketiyen api sathahan karala Yeah, right. So take a guess. One, easily you can easily understand this, right? Right. Then after me CPU tika banana tika me theenne central processing unit tika karamulin maapu 4004 kena me processor ekka, right? Mulma kalavakan me apu processor ekka me the, right? ඊට පස්සේ ආවා Intel 486. දැන් අපේ කාලේ වගේ ඔය 486 කියන ප්‍රොසෙසර් එක හරි ජනප්‍රියයි. ඒ කාලේ 486 DX4. ඔක D okay SX4. SX4 කියන එක එච්චරම ජනප්‍රිය නෑ. ඒක DX4 කියන එකක් ආවා. That was very popular during our period. මේ තියෙනවා Intel Pentium කියන ප්‍රොසෙසර් එක. ඒ 486 වලට පස්සේ ආවා Intel Pentium කියන ප්‍රොසෙසර් එක. The other one Which came after 486. Pentium क्या ने पहाड़ किया नहीं था. 586 में वर्ड में Pentium के लाल. इधर से गुड़ा जनप्रिय होना में प्रोसेसर है का. वो ये 486 और इससे लगभग 386, 286, 186 और वगैरह का प्रोसेसर आ. Right? Then came Pentium. Pentium के लाल प्रोसेसर का. Pentium one के लाल प्रोसेसर का तीन बने हैं. एक वर्ड में Pentium के लाल. Pentium के एक वर्ड में Pentium one के लाल वेलंद पोले किया. Pentium වලට පස්සේ ආවා Pentium 2, Pentium 3, Pentium 4. ඊට පස්සේ Pentium D processors ආවා. හරි ඊට පස්සේ Dual Core, Quad Core, Quad Duo, Quad Core to Quad ඔය වගේ processor එන්න ගත්තා. ඊට පස්සේ ආවා මේ Core i3 processors, Core i5 processors ආවා. මේවා ඔක්කොම මේවායි cores ආවේ Quad Core base එක. Quad Core. Octa Core, Hexa Core ආවා. Intel Pentium 4, Intel Pentium D, Intel Core i3, Intel Core i5, Intel Core i7, Intel Core i9 series එක මෙන්න මේ වගේ processors එන්න ගත්තා මාකට්. ඔවා දැන් අදටත් භාවිතා වෙන්නේ මේ i series processors වලත් තින් first gen second gen නම් ටිකක් මදි first gen නම් අමාරු වැඩ කරන්න. Second නෙමෙයි third gen වල ඉඳලා වගේ මේ performance තාම හොඳයි. i3 third gen හොඳයි තාම. Still be Use i3 third gen, fourth gen, and so on. Right? They do the work well. So it's in a process like a development. Right? Then we have to talk about the speed of the processor. But again, about the processor, like speed, they go home with that mind, you know? By using hertz. Right. But the processor, like speed, they go home with that mind, you know? Hertz. HSN හරි හර්ට්ස් භාවිතා කරන්න. එතකොට මේ හර්ට්ස් නේ එතකොට මේ දැන් අපි කියනවානේ මේ බිට් එහෙම කියන එක මොකටද භාවිතා කරන්නේ? බිටුව not බොටුව බිටුව අපි කියන්නේ ද KB කියන්නේ කිලෝබයිට් මෙගාබයිට් ගිගාබයිට් අපි මේක මොකටද භාවිතා කරන්නේ?
Hertz is used to measure the speed of the processor, and the megabyte, kilobyte, what it is used for? Storage. Very good. Api storage එක ගබඩාව capacity then hard disk capacity, floppy disk එක capacity, සංවිධාවකයක capacity. To measure the capacity of a pen drive or to measure the capacity of an external hard disk. මෙන්න මේකට අපි භාවිතා කරනවා megabyte. Gigabyte එක නේද අපේ කාරණා මේ megabyte වලින් capacity the hard disk එක 1 GB වත් තිබ්බේ නැහැ අපේ කාලේ. අපේ කාලේ තිබ්බේ මට මතකයි වැඩිම hard disk එක ආවේ මේ 1.1 GB. 1.1 GB. ඒ කියන්නේ GB එකයි තිබ්බේ hard disk එකේ. Only 1 GB. ඊට කලින් තිබ්බේ ඔක්කොම megabyte 350 450 550 වගේ hard disk තිබ්බේ. 1.1 GB hard disk එක තමයි ඒ කාලේ කියන ජනප්‍රියම hard disk එක. जनप्रियम कंप्यूटर जनप्रियम तेबे 800 मेशीन जनप्रिय 866 मेशीन जनप्रिय स्पीड 800 स्पीड मेगाहर्ट्ज़ 800 मेगाहर्ट्ज़ स्पीड 833 मेशीन इट पास दैट वाज आल्सो वेरी पॉपुलर ड्यूरिंग दैट पीरियड अरे इतर 800 megahertz, 866 megahertz. ये तो पास है 1 gig machine के अलावा. 1 gig machine क्या है? Gigahertz से का. Machine ने किस पीते का gigahertz से का. हमारे घर पे 1 gig machine है. Gigahertz से का. Pentium. 1 gig machine. Very very popular during that period. थोड़ा ध्यान काल एक आध दिन क्या मारिया. मारुई साल में कितने वो ending एक तो करेंगे साल में. ඊගා ටීෂන් ටික කරම ටීෂන් වලින් අපේ පාඩි පොලාර තම කැප්චර් එකේ ආසාව ඉගෙන ගන්න. හරි. ඉගෙන ගන්නත් ගත්ත. හරි. සල්ලි තියෙනවද මේ වැඩ ගොඩාක් තියෙන තම පරිගණකයක්. හරි. මේක DVD රයිටර් ස්කෑනර් ඔක්කොම එක ගත්තේ ලක්ෂයකට වැඩි විදිහට. ඒ ඉගෙන ගන්නත් ගත්ත. රයිට්. එතකොට ඒ කාලේ මේ ඒකෙන් තමයි ඉගෙන ගත්තේ පොඩා. ස්කෝලේ කාලේ පරිගණකයක්. ඉතින් එන ස්කෝල් පරිගණක තිබ්බේ නැහැ. රයිට්. එතකොට එහෙම තමයි මේ ඒක ජොබ් එකක් හම්බෙලා. හරි. ඒක මොකට ආවට පස්සෙ තමයි පරිගණක විද්‍යාව ඉගෙන ගත්තේ. ආරම්භයෙන් කොච්චර ඉගෙන ගන්න පුළුවන් නේ? තමයි. අපි ටීචින් එනකොට 92 නම 92 එනකොට පරිගණක විද්‍යාව දන්නේ නැහැ. හරි. දැනගන්න තාක්ෂණික විද්‍යාව මේ අපි අතර තිබ්බේ නැහැ. අපි ඉගෙන ගත්තේ 97 98 විතර වගේ තමයි පරිගණක විද්‍යාව අපි ඉගෙන ගත්තේ. परिगण की वेगे मध्य सैकसुमेक स्पीड सेंट्रल प्रोसेस यूनिट the unit of measurement or the speed of a computer is hertz, which is also measured in megahertz or gigahertz. Then අපි megahertz then gigahertz තම භාවිත කරන්නේ. ඉදිරි අනාගතයේදී එක terahertz, petahertz වගේ වෙන්න පුළුවන්. නමුත් තාම gigahertz වලින් තමයි මේක මනින්නේ speed එක. gigahertz. හරි ලියගන්න. හරි.
Right, okay, I think you finished writing. Savani, finish. Suvani, finish or sleeping? Yes, sir. Sleeping. Right, okay. Right, madhya sakasun megake vege. Mehi vege manin ekake hertz. Vana athara ema vege megahertz. O gigahertz yana ekake valinda maninu labai. Uthara wala denaganna one ada wenakota gigahertz. Idira anagade terahertz. Right? Ape kale megabyte walin hard ekama enna idipasse gigabyte una den ada terabyte walin thama hard ekek capacity manin. Right? It changes. Right here, it passes a picatakarane computer memory again. It is a picatakarane computer memory again. Are computer memory again a katakaran the Giam, Matakiandaband, memory again a chukta kyandaband? It of them Matakiati, we have memory. Nil. We are a computer architecture again a katakara, the main memory again a katakara. We are talking about the main memory again. We are talking about the computer architecture. Now we are two under under this what you call this under processor under computer architecture. Here you have got the computer memory in detail. Ethanadi hambene api den savistaraathmaka methanadi igana ganna. Ethara ethanadi memory ekak gena katha karanne dihama me den apith thiyenawane memory ak thiyena den apita thavakalika memory ak thiyena permanent memory ekak thiyena. Ethara e wage me පරිගණකයේ memory ගැන කතා කරනකොට මොනවද මේ කියන්න බාන්න memory ගැන සුට්ට something about the memory දැන් අපිට මතක තියෙන දේවලුත් තියෙන දේ විභාගයට අර පොත්පත් අරයි යන්න බෑනේ you cannot go to the exam with your books and all these things right you have to leave them and move to the exam එතකොට ඒ අපි තියෙන පොත්පත් වල තියෙනවා තමයි මොනවද permanent memory එක අපි ස්ථිර මතකය ස්ථිර මතකයේ තියෙන දේවල් අපි අපේ මේන් මෙමරි එකට දාලා තියාගන්න ඕනේ බිෆෝ ది එක්සෑම් එක්සෑම් එකට ඉස්සලා මේ ඔළුවට මේක දාලා තියාගන්න ඊට පස්සේ තමයි එක්සෑම් එකකින් අපි වැඩ කරන්නේ අන්න ඒක ඔයාලට ඔක්කොම මතකයි නමුත් එක්සෑම් එක කියලා ටික කාලයක් ගියාම ආයෙත් මේ these things will run out of you ආගෙ මේවා ආයෙත් පිළිගන්න ආයෙත් you have to refer to the book ඒක සාමාන්‍ය දෙයක් ඕනම දේ කනෙක්ට් සිද්ධ වෙන නමුත් මේන් මෙමරි එකට දාලා තියාගන්න අපි මෙමරි පිරෙන්නේ අපි ඔන්නලට බාගටි ප්‍රශ්න අහනකොට තත්ත්වයක් ගන්න අපිට මතකෙට එනවා මේ පාඩම් කරලා තියෙනවා right එතකොට අමතකයි නම් ආයෙ පොත බලන්න ඒක විභාගයට ඉස්සෙල්ලා විභාගයට ඉස්සෙල්ලා තමයි පොත්පත් බලන්නේ මෙන්න කරන්නේ right not at the exam එතකොට මේ වගේ පරිගණකයේ ගත්තම පරිගණකයේ තියෙන ප්‍රධාන මතකය ඒකට අපි කියනවා මොකද අහමු මතකය random access memory සසම්භාවි පිසු මතකය ඊට අමතරව දෙනවා මේ संचित मत कैश मेमोरी प्रोसेसर के लोकेट कर कैश लेवल वन टू थ्री कैश लेवल थ्री वाले इसलिए पास टू वाले इट पास वन वाले कैश लेवल वन तम स्पीड वैडी अरे प्रोसेसर साइट उदाहरण गडोल टिका पास करना गडोल टिका पास कर हतर पास मेदे चूट लमेकने तुने पंदी लमेक मेदे गण मुखदी गडोल टिका वेगो अर लमे स्लो लमे मर अंद स्लो इतकोट अर अर वेगते नहीं इतकोट प्रोसर डेटा दिंडियाम प्रोसर डेटा दिंडे आप अपे स्पीड हो मदि රැම් එකටත් බෑ දෙන්න රැම් එකේ වේගෙත් මදි ඒ නිසා තමයි සංචිත මතකේ කැෂ් මෙමරි තියෙන්නේ the data is passed to the cache memory cache memory එකටත් බෑ cache memory එකේ level 3 වලට තමයි ඉස්සල්ලා යන්නේ level 3 එක speed නෑ ඒක level 2 වලට දෙනවා level 2 එක speed වැඩි
ඒකත් මදි ප්‍රොසෙසරයකට ඒ නිසා ලෙවල් 1 වලට දෙනවා ලෙවල් 1 එකේ කැපැසිටි අඩුයි කැපැසිටි අඩුයි ලෙවල් 1 කැෂ් වල මේ ඔක්කොම ලොකේට් කරලා දෙන ප්‍රොසෙසරයක ඇතුලේ ලෙවල් 1 කැෂ් එකේ ස්පීඩ් එක උඩරිම වැඩි ඒ කියන්නේ ප්‍රොසෙසරක ඉල්ලන වේගයෙන් ඩේටා දෙන්න පුළුවන් බල දන්නවනේ ප්‍රොසෙසර එකක් වැඩ කරන්න ගියාම මොකක්ද ස්පීඩ් එක මුලින්ම ෆස්ට් ජෙනරේෂන් වල මිලි තප්පරණේ ආව මිලිසෙකන්ඩ්ස් ඉන් සෙකන්ඩ් ජෙනරේෂන් කම්පියුටර්ස් මයික්‍රෝසෙකන්ඩ්ස් ඉන් තර්ඩ් ජෙනරේෂන් කම්පියුටර්ස් නැනෝ සෙකන්ඩ්ස් ඉන් ෆෝර්ත් ජෙනරේෂන් කම්පියුටර්ස් පිකෝ සෙකන්ඩ්ස් පිකෝ තප්පර 1 ට්‍රිලියන් තව සෙකන්ඩ් 1 ට්‍රිලියන් තව සෙකන්ඩ් ඒ කියන්නේ තප්පරයක් අපේ තප්පරයක් ට්‍රිලියන් කොටස් වලට කරනවා ඒ වේගින් ප්‍රොසෙසර එක වැඩ කරනවා හරි ආලෝකයේ වේගය ආලෝකයේ තප්පරයට කිලෝමීටර ලක්ෂ 3ක් ගමන් කරනවා තප්පරේ කිලෝමීටර ලක්ෂ 3ක් ගමන් කරනවා එහෙම නැත්නම් සතපුන් 186000 ආලෝකයේ ගමන් කරන තප්පරයක් තුන මෙන්න මේ වේගින් පරිගණකයේ තුළ දත් සම්ප්‍රේෂණය දත් සැකසීම සිද්ධ වෙනවා හරි රයිට් එහෙනම් ඒකට තමයි මේ මතක ඩිවලොප් කරලා තියෙන්නේ මේ වේගෙන් දෙන්න පුළුවන් වෙන්න ඕන ඩේටා හරි ඒක ගැන අපි ඉදිරියට කතා කරමු මතක කියන දියාගන්න යන්නේ රයිට් ඕකේ ප්‍රශ්න තියෙනවා නම් අහන්න ප්‍රශ්න තියෙනවා නම් අහන්න you can raise any question whatsoever it is right okay ඉස්සර ලියාගමුකෝ මේක right about this one computer memory then below you have a chart draw the chart to ඒක ඉංග්‍රීසියයි ඉංග්‍රීසි සිංහලයි සිංහල ටිකයි ලියාගන්න
Right, okay. Computer memory. The computer memory is used to store data and information, and also it operates in a variety of ways as described below. දත්ත සහ තොරතුරු ගබඩා කර ගැනීම සඳහා පරිගණක මතකයේ යොදා ගන්න අතර එම මතකයේ පහත සඳහන්ව ඇති පරිදි විවිධ ආකාරයෙන් ක්‍රියා කරයි. Computer memory that comes under two types. Primary memory or main memory. Then secondary memory. පරිගණක මතකයේ ප්‍රාථමික මතකයේ ප්‍රධාන මතකයේ ඊට පස්සේ ද්විතීයික මතකයේ හරි එතකොට ප්‍රයිමරි මෙමරි කොටස් තුනකට බෙදෙනවා ෆස්ට් වන් ඉස් රෑන්ඩම් ඇක්සස් මෙමරි හරි සසම්භාවී පිවිසුම් මතකය අනිත් එක රීඩ් ඔන්ලි මෙමරි පඨන මාත්‍ර මතකය අනිත් එක කැෂ් මෙමරි වාරක මතකය එතකොට මේ ටික හොඳට මතක තියෙන්න ඕනේ හරි පරිගණක මතකයේ කොටස් වලට බෙදෙන ආකාරය හරි प्राइमरी मेमरी प्राथमिक मतक परिगणक मतक अभी सलका पोदे प्राथमिक मतक वेदगत्म प्राइमरी मेमरी प्राथमिक मतक प्राइमरी स्टोरेज ऑलसो नोन एज मेन मेमरी इज द एरिया इन अ कंप्यूटर इन विच डेटा इज स्टोर्ड फॉर क्विक एक्सेस बाय द कंप्यूटर्स प्रोसेसर देर आर थ्री टाइप्स ऑफ प्राइमरी मेमरी रैंडम एक्सेस मेमरी रीड ओनली मेमरी एंड कैश मेमरी මේ පොතේ තියෙනවා මීට වඩා විස්තර. දැන් අපි රූප රාමු ටිකක් බලමු. ඔය අතරේ ප්‍රශ්න දෙනවා නම් chat box එකේ අහන්න ප්‍රශ්න.
Right, finish. Right, okay. Naduli, finish. Yes, sir. Right, okay. Primary memory. Primary storage, also known as main memory, is the area in a computer in which data is stored for quick access by the computer's processor. There are three types of primary memory. Hari, thoda memory mathake madhyasaka sunne ekata srujima pravesha viya haki athara mathaka varga tunakin samannita ve. Sasambhavi piyusun mathake random access memory, patana matra mathake read only memory, varaka mathake cache memory. Tachutta me gena katha karama roopa tika balala. මේ දෙන්නේ ප්‍රධාන මතකයේ main memory. ඒ කියන්නේ මේ බුදුෝ ඉස්සර many years back. හරි ලොකු කාමරයක තමයි මේ main memory එක තිබ්බේ. Here you can see main memory. වෙනම කාමරයක් main කරනවා මේ main memory තියෙන්නේ. මේ දෙන්නේ main memory. බලන්න මේ කාලේ මේ computers වල මේ engineersලා testing කරන RAMs मैग्नेटिक रन में क्या काल, राइट? ये वो हाई कर लेती है ने पॉल वाटर शार है, राइट? मैग्नेटिक ड्रम्स इधर तो हमारे बाहर था ने 1946 में 1959 ड्यूरिंग डेट पीरियड, में तेरे मैग्नेटिक ड्रम फॉर डेटा स्टोर, में तेरे ने प्रदान मत के ड्यूरिंग डेट पीरियड, राइट ओके, दें में मत के, अरे मेमोरी कार्ड देख විශාල මුත්තකම කැපැසිටි වැඩි දැන් වෙනකොට during that period very small capacity of hard disk of RAM දැන් මේ වෙනකොට විශාල කැපැසිටි රැත්නේ පොඩි RAM cards එන්නේ right ප්‍රධාන මතකය right ඊට පස්සේ පටන මාත්‍ර මතකය read only memory මේක මව්පූර්වට සවි කරලා තියෙන්නේ මේක මව්පූර්වට සවි කරලා තියෙන්නේ මේකට අපි කියනවා මේ ROM එක කියලා read only memory එක කියලා BIOS කියලා කියනවා සමහර අය BIOS මතකය කියලා කියනවා cache memory CMOS කියලා කියනවා right කියන්නේ ඒක හදලා තියෙන material එක CMOS complementary metal oxide semiconductor කියන එකේ තමයි දාලා තියෙන්නේ ඒක ඇතුළට දාලා තියෙන program එක තමයි BIOS program basic input output system එක තමයි දාලා තියෙන්නේ ඒ දාලා තියෙන මැටීරියල් එක තමයි CMOS කියලා කියන්නේ. CMOS එකේ තියෙන්නේ BIOS program එක. BIOS එකෙන් තමයි පරිගණකයක් පණ උපදවා ගන්න. මේක මව්පුරට සවි කරලා තියෙන මේ තියෙන්නේ. AMI BIOS මේ motherboard එකට සවි කරලා තියෙන AMI BIOS එක. ඔබ තමයි ROM එක කියලා කියන්නේ. ROM එකේ තියෙන්නේ මව්පුර read only memory. මේක තමයි පරිගණකයක් පණ ගන්නට අවශ්‍ය program එක store කරලා තියෙන්නේ. Right? That is called bootstrap loader and the diagnostic routine. Those programs are stored in ROM, which will give life to the computer. අපි පරගණක කිය පණ ගන්නවද්දි මේක තමයි අවදි වෙලා ඔක්කොම කටයුතු ටික කරන්නේ. හරි? Right, that is available in the ROM. Right here you can see AMI BIOS. American Megatrends කියන ආයතනය. ඉස්පයික් දැස ජානෝ දෙකේ. ඔකට ROM එක. ඕනම motherboard එකක් අරන් බලපුවම මේ ROM එක තියෙනවා. ඕනෑම මේ කාඩ් එකක් ද VJ කාඩ් එකක් ගත්තත් ROM එකක් තියෙනවා sound කාඩ් එකක් ගත්තත් ROM එකක් තියෙනවා right right මේ තියෙන CPU cache memory how it works මේ තියෙන cache level 1 2 3 4 මෙතන cache level 4 එක තමයි speed අඩුම 3 එක ඊළඟට 1 එක තමයි speed වැඩිම right ඊට පස්සේ වාරක මතකය මේ cache level ඉස්සර වාරක මතකයේ තිබ්බේ motherboard එකේ ප්‍රොසෙසර් එක ඇතුලේ නෙමෙයි තිබ්බේ වෙනම chip එකක් තිබ්බේ motherboard එකේ. දැන් ඉන්නේ ප්‍රොසෙසර් එක ඇතුලේම. මේ cache level 1, මේ cache level 2, මේ cache level 2. ඒකේ memory chip දෙකක් තියෙනවා. ඒක cache level 1 වලට එනවා. ඇවිල්ලා තමයි යන්නේ ප්‍රොසෙසර් එකට. right cache memory. හරි මේ දෙන්නේ. මේ දෙන්නේ ඔයාලට පෙන්නනවා මේ දෙන්නේ RAM එක.
RAM එකෙන් cache වලට ඇවිල්ලා cache level 3 2 1 වලට ඇවිල්ලා CPU එකට ආවා. ඒක තා චුට්ට මම පැහැදිලි කරන්නම්. මෙතන secondary storage වේගය අඩුයි. Secondary storage. Then RAM. Secondary එකට වඩා වේගය වැඩි. Then level 2 cache. RAM එකට වඩා වේගය වැඩි. Then level 1 cache. Level 2 වලටත් වඩා වේගය වැඩි. Then registers. Registers හොඳටම වේගය වැඩි. Processor එක වැඩ කරද්දී තියෙන මතක. ඔන්න ඔබ තමා මේ memory ගැන කතා කරන්න ගියාම සිද්ධ වෙන්නේ. ඒක මං චුට්ටි පැහැදිලි කිරීමක් කරන්න. Right. එතකොට memory ගැන අපි කතා කරන්න ගියාම right. එතකොට memory ගැන කතා කරන්න ගියාම මේ තියෙන external storage එක. This is the CD. මේ CD එකෙන් තමයි අපි data ගන්න. We take data from the CD. ඒක යන්නේ කොහෙද? That goes into RAM. Random access memory එකට යනවා. මේක speed බදි. Right? මේක speed බදි නිසා RAM එකට යනවා. RAM එකට ගත්ත එක processor එකට දෙන්න බෑ. ඒක speed බදි. ඒ නිසා RAM එකේ තියෙන එක යනවා. cache එකට. වාරක මතකයට. සංචිත මතකයට යනවා. සංචිත මතකයෙන් තමයි processor එකට දෙන්නේ. CPU. සංචිත මතකයෙන් තමයි processor එකට දෙන්නේ. එතකොට මේ සංචිත මතකයත් කැලි තුනකට කරලා තියෙනවා. 3 2 1. මේ 1 එක තමයි speed වැඩි වෙන්නේ. ඒකෙන් තමයි CPU එකට දෙන්නේ. ඔක තමයි memory hierarchy කියලා කියන්නේ. Right? External storage එක වෙන්න පුළුවන්. එහෙම නැත්නම් hard disk එක internal hard disk එක වෙන්න පුළුවන්. External hard disk වෙන්න පුළුවන්. CD DVD වෙන්න පුළුවන්. මොනවා හරි එකකින් ගන්න කියන්නේ first it runs into the RAM, then to the cache, then to the processor. While the processor is working, it stores things in the register memory. Register ආරව කියන්නේ processor එක වැඩ කරද්දී අවශ්‍ය දේවල් මතක තියාගන්න ඒවා. වාත් දැන් ගානක් හදන්න ගියාම ඔයා 25 plus let us say 37 when you add this now when you add 5 to 7 you get 12 you write 2 here 1 up there මේක මතක තියාගන්න ඕනේ. ඒක වාග් register ආරවයි තමයි මතක තියෙන්නේ. ඒවලේ ඊට පස්සේ ඒක මේ 1 up there then you have to calculate this 3 5 and 6 then you write. ඒක ගාන හදද්දී අර memory එක වාගේ register ආරවයි මතක. දැන් ඒ වගේ processor එකත් මේ calculations ඔක්කොම කරද්දී එයාට ඒවලේ මතක තියාගන්න ඕනේ. ඒවා register ආරවයි මතක තියාගන්න. එහෙනම් ඔයා දැනගන්න ඕනේ external storage main memory cache memory cpu and the cpu memory registers inside the cpu the cache එකෙන් දැන් cpu එක ඇතුලේමයි එන්නේ මෙන්න මේ memory hierarchy ගැන දැනගන්න ඕනේ යාම් ළමයි පොඩ්ඩක් මේක මතක හිටින අඩු හරි මේ වෙන ළමයි නම් මේවා ගැන දන්නවා ඉස්සරහ දැන් අපි මේවා ඉගෙන ගන්න යන ඒ නිසා මේ හොඳට මතක තියාගන්න ආ විභාගෙදී අහනවා මේ සම්බන්ධ ප්‍රශ්න හරි ප්‍රශ්න දෙනවා නම් අහන්න බලන්න අවුරුව කතා කරන්නේ නේද I am the one and only person speaking and right so any question මට ඇහුනේ නැහැ කතා කිව්වද මයික් එක ඔන් කරලා දෙනවා සුවනි ස්පීක් තසිර මොකද නැද්ද ගැටලු එහෙම නෝ සර් හන් සර් විෂ්මි නිදිද දේවමිනි නිදිද රයිට් ඕකේ හව සර් නැත්තම් බලන්න මුන්නේ යන්නේ නැව වගේ නේද? alright එහෙනම් අපි තව චුට්ටක් ඉස්සරහට යමු. මේක දීලා තියෙනවා මේ ඩයග්‍රෑම් එක පොතේ බලන්න. මේකේ පළවෙනි එකේ කියනවා දත්ත තිබේදයි වාරක මතකයේ තුල පරීක්ෂා කරනු ලබයි. කවුද මේ පරීක්ෂා කරන්නේ? ප්‍රොසෙසර් එක. ප්‍රොසෙසර් එකට මොකක් කරේ වැඩක් කරන්න කියපුවාම මේ වැඩේ කරන්න අවශ්‍ය දත්ත එයා ඇවිල්ලාද බලනවා. මොකේද වාරක මතකයේ තුල කැෂ් එකේ තියෙනවද බලන්න. ඊට පස්සේ දෙවෙනි එක බලන්න. දත්ත තිබේ නම් මේවා සකසන්නේ නැද්ද යමු කරයි. කාලය ඉදිරියේ.
ආ කෑෂ් එකේ දත්ත දිනනකොට ඩග්ගල සකසන එක දෙනවා ඉතා වේගින් වැඩ කරනවා හරි ඊට තුන්වෙනි කොට වාරක මතක තුල දත්ත නොමැති නම් ප්‍රාථමික මතක වෙත යොමු ආ කෑෂ් එකේ දැන් මේ ප්‍රොසෙසර් එකට ඕන දත්ත කෑෂ් එකේ නැත්තම් මොකද කරන්නේ ප්‍රයිමරි මෙමරි එකට යනවා ඒකේ තියෙනවා නම් ඒකෙන් කෑෂ් එකට අරගෙන ප්‍රොසෙසර් එකට දෙනවා ප්‍රාථමික මතකයෙන් දත්ත වාරක මතකයේ වෙත යොමු කරා එහි නැත් තැන්පත් කර සකසන වෙත යොමු කරා ඊට පස්සේ සකසන වෙතට යවනවා ප්‍රාථමික මතකෙත් නැත්තම් මොකද කරන්නේ ආන් සීඩී එකටද ඩීවීඩී එකටද සැනලිදාවකයටද හાર્ඩ් ඩිස්ක් එකටද අන්න එතෙන්ට ගමන් කරනවා ඔන්න ඔක තමයි සිද්ධ වෙන්නේ මේවා අපි ලියන්න යන්නේ මේවා පොතේ තියෙනවා right this you have in the book this you have in the book එතන මේ ඩයග්‍රෑම් දෙන්න පුළුවන් විභාගෙදි ඒ හින්දා පොතේ තියෙන ඒවත් පොඩ්ඩක් බලන්න වෙනවා understand මේ ඔක්කොම අපි ලියන්නේ ලියන්නේ ගියොත් right much ඊටස් අපි එනවා external storage එක ද්විතීක මතකය බාහිර ගබඩාව secondary memory තව එකක් දෙකක් තියෙන ලියාගෙන ඉවර කරමු නේද අපි මේක ලියාගමුකෝ බලන්න ද්විතීක මතකය secondary memory මෙන්න මේකත් ඉතා වැදගත් මතකයක් මේක කොටස් ගොඩක් තියෙනවා මේ කොටස් ගොඩ ඉතා වැදගත් වෙනවා යටින් දීලා තියෙන ටික right අගල් ලියා ගන්නකෝ everybody අතපය අමාරුද ලියලා ශාක්‍ය සර් අතපය අතේම රිදෙනවද නෑනි නෑ සර් දෙන්න තරල් ලියවයි නේද චූට්ටයි ලී right okay you can start writing
Right, okay, finish. Naduli, finish. Yes, sir. Right, okay. Secondary memory. In Sinhala, we call that Dvitika Matake. Oh, Bahira Achayane. This is the memory which stores data and information permanently. There are both internal and external secondary storage devices. This memory is called non-volatile memory, as it does not erase when electrically, when electricity is not available. These secondary storage devices can be classified as follows. මෙම මතකය මතකයට දත්ත සහ තොරතුරු ස්ථිරව රඳවා තබා ගත හැකිය මෙය පරිගණකයට අභ්‍යන්තරයෙන් සවි කළ හැකි බාහිරින් සම්බන්ධ කළ හැකි සහ එහා මෙහා ගෙන යා හැකි ආකාරවලින් පවතින අතර විදුලි බලය නොමැති විට දත්ත මැකී නොයන බැවින් නැශ්‍ය නොවන මතකය non volatile memory ඔන්න මතක තියාගන්න නැශ්‍ය නොවන අතර නැශ්‍ය නොවන මතකය ගණයට අයත් වේ මේවා වර්ග කිහිපයකට වෙන් කළ හැකිය එතකොට එතන වර්ග කීපයයි මැග්නටික් මීඩියා ඔප්ටිකල් මීඩියා ඇන් සොලිඩ් ස්ටේට් හරි එතකොට චුම්බක මාධ්‍ය දෘඩ තැටිය නම්ය තැටිය චුම්බක පටි ආ මට වැරදිලා පරි කියලා දාලා තියෙන්නේ නරක පදයක් ලියවෙන්න ගිහින් තියෙන්නේ රයිට් ප්‍රකාශ මාධ්‍ය සංයුක්ත තැටිය සංඛ්‍යාක බහුවිධ තැටිය බ්ලූ බ්ලූ රේ තැටිය ප්‍රකාශ මාධ්‍ය විසස් ඝන තත්වයේ සැනලි දාවකය මතක කාඩ්පත් ඊට පස්සේ මේ hard disk SSD එකෙත් එන්නේ SSD solid state දෘඩතැටිය ඒක භාවිතා කරන්නත් පුළුවන් හරි එතකොට මේ මේ වගේ ප්‍රභේද තුනකට අපි වෙන් කරනවා මොකද්ද මේ secondary storage එක හරි එතකොට අපිට මේ ඊට එහාට නම් තව slides දෙකක් විතර තියෙනවා මේ දෙක මේ කරන්න ගියත් ඔයාලා නිදා ගන්න නේද හරි එතකොට මේ කුමාර් අහලා තියෙන ප්‍රශ්නයක් මේ ඩිස්ප්ලේ එක කොහොමද හදලා තියෙන්නේ කියලා ඩිස්ප්ලේ එක හදලා තියෙන ටෙක්නොලොජි ගැන මම කලින් කතා කරුවා ප්ලාස්මා වෙන්න පුළුවන් ඊට පස්සේ LED LCD ඒ කියන්නේ ලික්විඩ් ක්‍රිස්ටල්ස් භාවිතා කරලා නැත්නම් LED බල්බ් භාවිතා කරලා එහෙම නැත්නම් කැතෝඩ් රේ ටියුබ් එක ඉලෙක්ට්‍රොමැග්නට්ස් භාවිතා කරලා මේ ආදි වශයෙන් තියෙනවා එතකොට මම හිතන්නේ කුමාර් අහන්නේ ඇති මේකට රූපෙ එන්නේ කොහොමද කියලා රූපෙ එන්නේ VGA කාඩ් එකේ අපේ මේ GPU කියන්නේ හරි VGA visual graphic adapter කියන කාඩ් එකකින් තමයි අපි දෙන රූප ඔක්කොම එයා තමයි මේ මේ memory මේ මේ monitor එක යවන්නේ හරි ඒතර GPU එකේ ලොකු ටෙක්නොලොජි එකක් තියෙනවා එයා colors දෙන ඒවා ඔක්කොම කරන්නේ GPU තරහ අපි ලෝකේ වැඩ කරන්න ගියාම computers තමන් කරන වැඩේට අනුව graphics card එක වෙනස් වෙන්න ඕනේ graphics card ගත්තම 100යි 2යි 3යි 4යි 5යි graphics card එක තමයි ගන්න වැඩි හරි මෙතන ඔන්ලයින් ජොබ් එකක් කරන්න ගියාම අපි ලක්ෂයේ කමාරක දෙක ග්‍රැෆික්ස් කාඩ් එක හයි කරන්න ඕනේ නැෂන් ඉට් නොට් වී කැන් ඩු ද වර්ක් එතකොට ඒක තමයි තාක්ෂණේ මොනිටර් එක දෙන තාක්ෂණේ වීජේ කාඩ් එක. එතකොට මොනිටර් එකේ ෆුල් යූස් එක හොඳට වැඩ කරන්න ඔබ වේගයක් ගන්න ඕන පරිගණකේ අපි ප්‍රොසෙසර් එක ගන්න ඕන ප්‍රොසෙසර් එකට රේඩියේටර්ස් හයි කරන්න ඕන ඊට පස්සේ ගන්න ඕන වීජේ කාඩ් එක ගන්න ඕන වීජේ කාඩ් එක ගන්නකොට පවර් සප්ලයි වෙනස් කරන්න ඕන පවර් සප්ලයි එක රුපියල් 20000 30000 වගේ වෙනවා පවර් සප්ලයි එක. හරි? මෙතන පවර් සප්ලයි එක අපි සාමාන්‍ය පවර් සප්ලයි එක රුපියල් 1500 2000 දිගන්නේ. මොකද අරක 30000ට එහා පවර් සප්ලයි එක පොඩි VGA කාඩ් එකක් කරනවා. හරි? පවර් සප්ලයි ගන්නවා VGA කාඩ් එතකොට ඒ වගේ ලොකු මැෂින් එකක් හදලා තමයි වැඩ කරන්නේ. ඒක ලොකු වැඩක් කරන්න පුළුවන් අපේ මැෂින් එක. සල්ලි හොයන්න පුළුවන් ඔන්ලයින් කම වේදේ හරහා හරි එනකොට දැන් ඔයාලට ප්‍රශ්න තියෙනවා නම් අහන්න බලන්න එනී මේ question with regard to the lesson I told you today with regard to output devices අහන්න බලන්න මොන ප්‍රශ්නයක් අපි පැහැදිලි කරගෙන යන්න ඕනේ තව පැහැදිලි කිරීම අවශ්‍ය නම් මම පස්සේ ඒවා තවත් වැඩි පුර විස්තර හොයලා ඔයාලට ලැබෙන්න සලස්සනවා කියලා දෙනවා ඒකට අහන්න පුළුවන් ප්‍රශ්න නේද ප්‍රශ්න අහන්න විතර ගන්න බෑනේ සවනි එන්න ප්‍රශ්න අහන්න බෑනේ එයා අපි අමාරු ඉන්නේ බඩගින්නේ ඉන්නේ දැන් මේ පන්ති ඉවරට කයින්නේ කන්න බලන්න
තමාරයි පන්තියෙන් දැන් කකවින් නේද එහෙම නේද හරි මම මේ හරි අයි දෙනම් හරිනේ ගැටුු නැහැනේ මොකු එහෙනම් ගුඩ් නයිට් කියන්නද විෂ්මි හරි කාලෙත් කරගෙන යනවා නේද දැන් මට බැන බැන ඇති සර් නවත් 않න්නේ කයි දාද ගන්නවද රයිට් දෙන් ගුඩ් නයිට් ටු එවරිබඩි Let's meet next week again. Good night, sir. Thank you, sir. Good night, sir. All right. Good night to everybody.